සංචාරක බටහිර ඉන්දියා කොදේව කණ්ඩායම සමග පැවති පළවෙනි ටෙස්ට් ක්‍රිකට් තරගයෙන් ලකුණු 164ක ජයක් වාර්තා කිරීමට ඕස්ට්‍රේලියාව හතරවනදා සමත් වෙනවා. ප්‍රතිදී පැවතුණු තරගයේ ජය ගැනීම සඳහා ලකුණු 498ක ඉලක්කයක් හඹාගෙන ගිය කොදේවන්ට තරගයේ අවසන් දිනය වූ පස්වෙනි දිනයේදී දෙවන ඉනිම වෙනුවෙන් සියලු දෙනා දැවි ලබා ගැනීමට හැකියාව ලැබුණේ 333ක් පමණයි. නායක බ්‍රැඩ් වේත් ලකුණු 110ක් රැස් කිරීමට සමත් වෙනවා. රොස්ටන් චේස් ලකුණු 55යි පන්දු යැවීමේදී ලයන් ලකුණු 128කට කඩු 6ක් දවා ගැනීමට සමත් වෙනවා. තරගයේ පළමුවෙන් පන්දුර පහර දුන්න ඕස්ට්‍රේලියාව කඩු 4ක් දැවි ලකුණු 598ක් ලබාගෙන සිටියේදී ඉනිම අත්හිටුවේ. පිළිතුරු ලෙස කොදෙව්වන් පළමුවෙනි ඉනිමට රැස් කරේ 283ක් පමණයි. ඕස්ට්‍රේලියානු පළමුවෙනි ඉනිම වෙනුවෙන් ලබුෂේන් ලකුණු 204ක් ස්ටිම් සිවිස්මිත් 200ක් ලෙස ද්විත්ව ශතක වාර්තා කිරීමට සමත් වුණා. ට්‍රැවිස් හෙඩ් ලකුණු 99. ඕස්ට්‍රේලියාව සිය දෙවන ඉනිම අත්හිටවන්නේ කඩු 2කට ලකුණු 182ක් ලබා සිටියේදී ලබුෂේන් නැවතත් ලකුණු 100ක් ලබා ගැනීමට සමත් වෙනවා එම ඉනිමේදීත්. අනෙක් විශේෂතම කාරණය තමයි මෙම තරගයට කොදෙව් හිටපු සුපිරි ක්‍රීඩක චන්ද්‍රපෝල්ගේ පුත්‍රයා ටැන්ජරින් චන්ද්‍රපෝල් ක්‍රීඩා කිරීම නැත්නම් ටෙස් වරම් ලැබීම ඔහු ටෙස් වරම් ලබා ගන්නේ තවත් ක්‍රිකට් පුරාවෘත්තයක් බවට පත්වන කොදෙව් බ්‍රෑන් බ්ලාරා විසින්. 26 හැවිරිදි ක්‍රීඩකයෙක් තමයි චන්ද්‍රපෝල්. ඉතින් ටිකක් කල් ගිහින් තමයි ජාතික කණ්ඩායමට ඇවිල්ලා තියෙන්නේ අපට පෙනී යන විදිහට. ඔහු 20 ක්‍රිකට් ක්‍රීඩාව නම් ක්‍රීඩා කරන්නේ නැහැ. දේශීය වශයෙන්වත් ඔහු පළමු පෙළ තරඟ 52ක් ක්‍රීඩා කර ශතක 6ක් අර්ධ ශතක 12ක් ලබාගෙන තිබෙන ලකුණු 2940ක් සමගින් ලිස්ට් ඒ තරඟ 19යි අර්ධ ශතක 2ක් ලබාගෙන තිබෙන. ඉතින් පෙනී යන විදිහට හොඳ ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයෙක් වගේ තමයි පෙනී යන්නේ. ඉතින් පළමු පෙළ ක්‍රිකට් ක්‍රීඩාවට පැමිණ තිබෙන්නේ 2013ේදී, ලිස්ට් ඒ ක්‍රීඩා කර තිබෙන්නේ 2015ේදී. නමුත් ඔහු අපට දැක ගන්න ලැබෙන නැහැ ජාත්‍යන්තර වරම් මේ ලබා ගන්නා අවස්ථාවතේ කැපී පෙනෙන දක්ෂතා දක්වපු ආකාරයක් දේශීය වශයෙන්වත්. කොහොමනත් අවසාන පළමු පෙළ දක්ෂතා මත තමයි ඔහු ජාතික කණ්ඩායමට පැමිණ තිබෙන්නේ පෙනී යන විදිහට. කොදෙව් 19 පහළ ජාතික කණ්ඩායමට චන්ද්‍රපෝල් ක්‍රීඩා කර තිබෙනවා. නැත්නම් චන්ද්‍රපෝල්ගේ පුත්‍රයා ගැන මේ අපි කතා කරන්නේ. නමුත් ඔහු මංගල ටෙස්ට් තරඟේ ඉතාමත් හොඳින් ආරම්භ කරපු ආකාරයක් තමයි අපට පෙනී යන්නේ. මංගල ඉනිමේදී නැත්නම් පළවෙනි ඉනිමේදී ඔහු ලකුණු 51ක් පන්දු 79කින් ලබා ගන්නවා 6 පාරක් සහ 4 පාරවල 7ක් සමගින්. ඒ වගේම දෙවන ඉනිමේදී ඔහු නැවතත් ක්‍රියාත්මක කරන ආරම්භක පිතිකරු විදිහට තමයි ඔහු ක්‍රීඩා කරන්නේ නායක බ්‍රැඩ්විට් සමග. ලකුණු 45ක් ලබා ගන්නවා පන්දු 126කදී. ඒක ටිකක් කල් වේලා ගත ඉනිමක්. නමුත් ආරම්භක කඩුල වෙනුවෙන් ලකුණු 116ක සම්බන්ධතාවයක් පැවැත්වීමට සමත් වුණා නායකයා සමග චන්ද්‍රපෝල්. ඉතින් ඉතාම හොඳ ආරම්භයක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට. හිටපු ජ්‍යෙෂ්ඨ නමගිය ක්‍රීඩකයෙක්ගේ පුත්‍රයෙක් මේ ආකාරයෙන් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට පය තැබීම ක්‍රිකට් ලෝකයේ තවත් ප්‍රවෘත්තියක් බවට පත් වී තිබෙනවා. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.